Hai Bo. Hi, Bowen teacher. Hi, Bowen teacher. එතකොට අපි කතා කරන්නේ 9/16 නැනෝ තාක්ෂණය කියන එක. මේක මේ අලුත්ම තාක්ෂණය. නැනෝ තාක්ෂණය හා එහි භාවිත කියන පාඩම තමයි මේ කතා කරන්න හදන්නේ. එතකොට ඔය එක එක දිගමණින මොකද අන්තර්ජාතික දිගමණින ඒකකය කියන්නේ බලන්න. මීටර්. මීටර්. අපි ගොඩාක් දිග නම් මයින්නේ. කිලෝමීටර්. කිලෝමීටර්. එතන ඒකේ පොඩි වෙන පැත්ත ගත්තොත් මීටරයට වඩා අඩුවේ ඔ සෙන්ටිමීටර සෙන්ටිමීටර මිලිමීටර ඔයිටරි තව එකක් තියෙනවා සෙන්ටිමීටර 10ට කියනමක් තියෙනවා සෙන්ටිමීටර 10ට මොකද්ද කියන්නේ දෙසිමීටර මෙතෙන්ට මේ මීටර 10යි වෙන මෙතෙන්ට දෙසිමීටර එකට කියන්නේ මෙත් සර දෙසිමීටරේ කිය සෙන්ටිමීටර 10ට කියන්නේ දෙසිමීටරේ කිය सेंटीमीटर दहाई मैं तो इधर ना मिलने में तेरे इधर मैं दूर रख क्या ना डेसीमीटर इतना मीटर डेसीमीटर किया थी ना दहाई दहाई आती है ना इतना मैं एक टा मीटर एक सेंटीमीटर किया थी ना सी या थी ना इतना कोटा मीटर एंग अभी क्या डूना डेसीमीटर एक डेसीमीटर ए तावा පොඩි එකක් තමයි සෙන්ටිමීටරේ සෙන්ටිමීටරේ තව පොඩි එකක් තමයි මිලිමීටර මිලිමීටරේ දැන් ඒ එකක්වත් නෙවෙයි කියන්නේ يعني ඊට චූටි එකක් මිලිමීටරේටත් වැඩි චූටි එකක් කියන්නේ ඒක තමයි නැනෝමීටර ඒක කොච්චරද මේ නැනෝමීටරයක් කියලා කියන්නේ දැන් मीटरिंग दहाइंग इकाई एम ना मुकादन नाम डेसीमीटर तो फिर सीइंग इकाई एम ना मिलीमीटर මේවට ඉංග්‍රීසි අකුරු තියෙනවා මේක අපි දානවා DM CM MM කොහොමද අපි ලියාගෙන ලියාගෙන යන්න පුළුවන් එතකොට තව දැන් අත් මම එහාට දිග්ගස්සන දැන් 1, 2, 3, 4, 5 මේකම කීය 1.5 එකයි බිඳුවයට මොකද්ද කියන්නේ මිලියනේ මිලියනේ 1.6ට කියන්නේ මිලියනේ හරි මම මේකට තව බිඳු තුනක් දාන්න යන්න 1, 2, 3 එතකොට මොකද්ද කියන්නේ මිලියනේ එතකොට කියන්නේ මිලියනේ මිලියනේ එතකොට 1යි මීටරෙන් බිලියනෙන් එකක් සමානයි මොකද්ද නැනෝමීටර ඉංග්‍රීසි අකුරු දෙකක් කියන්නේ NM NM නැනෝමීටර තවද ටික ලියා ගන්නකො බලන්න එහෙනම් පැහැදිලි සමාන ලකුණු එක කෙලින් එන්න ලියන්න සමාන ලකුණු එක කෙලින් එන්න ලියන්න එතකොට තමයි හරි
Bindu hari ini ada dalal ya agan nona. Bindu aku hemehemu pertanyaan nih. Bindu hari ini dalal ya agan. Make it up with all the illiteran to the cut. It's a yan bulla make it a dahae. Keep yan bulla the dahae. Greener. Dahae in a keep yan bulla the middle. That I'm going to edit. Make it a dahae in a keep yan bulla. That I'm going to edit. The hiring. Ekai, metana itu kotor. Ekai, metana, dekai, metana he na? Tunai, metana he na? Hatarai. Bindu bar ni kaya nanti ya ni? Kondra kalpana apa? Bindu bar. Namai ay. Namely, it's a good day. Nanometer, they are killer pian. Nanometer, they are killer pian. Metering. The higher in a number, the way to my upper character. The higher in a number, the my nanometer, they are killer pian. To make a power saman, I. The higher. Mina nama itu samaan. Termogad samaan n n samaanai dahai mina nama itu samaan. Membiarkan aku beri bintu ban dan itu naik terbaik. Hai nama ya, kita berikan dekat itu naik dekat bintu ban itu naik dekat. Jadi dahai mina nama ya, mungkin de metering dahai mina nama ini balai tamai. Nanometer ya kelak ya. Emre tatah kenana meter ya kinki empang bul. Billion. Billion ya kempang bul. Anna utter. Yakin dia kamu meter ya, kini ko meter, meti meter kau duduk mana? Meter ya kini bian, billion ya. Billion ya kini pound. Meter ya kini billion ya kini pound. Terapi dah nanti cuti mereka ke millimeter, millimeter lagi lagi nanti honda tolong kerum pensel ini dekat pagi permainan nanti itu dulu ceri cuti ini millimeter dah nane, centimeter ya ke lagi nane na, mana mungkin lagi dekat atas dulu, per millimeter ya kian ini kan dahai ini kan di dulu nak kumpul lagi. तो लिया का नहीं ना मौका दिया इन्हें नैनोमीटर है या यानो नैनोमीटर है
metana wacana tiyena nanometer yak yanu meter yakin biyanna mi nevey billion ekin panguwak billion ekin ekak Enumeka loku ekakda chudi ekakda මේ නැනෝමීටර් එක කියනක ලොකු එකක්ද චූටි එකක්ද චූටි එකක් චූටි එකක් චූටි එකක් කියක් ගන්න මේ කියයි මොකද අපිට තේරෙනවා සෙන්ටිමීටරේ මිලිමීටරේ අපිට ටිකක් තේරෙනවා චූටි මිලිමීටර් එතකොට ඒ ඒකත් ඊළඟ අවස්ථාවක් තියෙයි පහත් නෙවෙයි හයත් නෙවෙයි හතත් නෙවෙයි අටත් නෙවෙයි නවය මේ කියන්නේ චූටි වෙලා චූටි වෙලා චූටි චූටි එකක් කියක් ගන්න මේ කියන්නේ යා මෙතෙන්ද වෙනකල් හරි අපි දැන් මේ කතා කරන්නේ ඉතාම කුඩා ඒකකයක් ගැන නැනෝමීටර් කියන දැන් ඉන්න අලුතෙන් නැන ඔය ඉන්ජිනියර්ස්ලා ඉන්න නැනෝ ටෙක්නොලොජි කියලා උගන්වනවා එතකොට ඒකේ මූලික දේ තමයි අපි මේ නවයේ පන්තියේදී ඕගොල්ලන්ට කියලා දෙන්නේ එතකොට මේ නැනෝ කියන වචනේ තේරුම Nano, N-A-N-O. Terus cuti, cuti apa kaya? Apa yang terinno mini se cuti mini se dekat lagi nih nanti. Egalan kau lagi lagi kan? Cuti mini se usaha mini se. Binti mana? Hah? Nana mini. Puru mito. Eh mana tuh hari kerja tuh yang aku tuh mito. අඟුට මීටර. එතකොට මේ නැනෝ කියන එකේ තේරුම අඟුට මිත්තා කියන එක. හරිනේ කියන්නේ තාමත් මිටි චූටි කියන එක තමයි මේ අදහස් කරලා තියෙන්නේ. එතකොට නැනෝ කියන එක අඟුට මිත්තාට ග්‍රීක භාෂාවෙන් කියන වචන තමයි මෙතන යොදාගෙන තියෙන්නේ. නිකන් ලියාගෙන නැනෝ සමානයි අඟුට මිත්තා ග්‍රීක කියලා දාගන්න. මේ කොච්චර කුඩාද කියන එක තමයි මේ මම අදහස් කරන්න යන්නේ ඇල්පෙනෙති තුඩා ඇල්පෙනෙත්ත පෙන්වන්න දෙයක් නැහැ ඕගොල්ලෝ හැමෝම දැකලා තියෙනවා ඇල්පෙනෙත්තේ ඇල්පෙනෙත්තේ මෙන්න මේ ඔළුව පැත්ත අනිත් එක තුඩ පැත්තනේ මේ ඔළුව ඇල්පෙනෙත්ත කොළුව ඕනනම් ඇති ප්‍රමාණයෙන් කිව්වොත් ප්‍රමාණයෙන් කිව්වොත් ඔකට කියන්න ප්‍රමාණ සමාන එකක් කියන ආසන්න වශයෙන් බීජයක් කියන ඔයගේ ප්‍රමාණක තියෙන කුසිය දින අපි යන ওই බීජයක් පෙරක දැම්මම චටපට ගන්නවා අබෑට අබ ඇල්පෙනති සුද අබෑට එතකොට මේ මේ ඇල්පෙනිත්තේ තුනේ මෙතන ඉඳලා මෙතෙන්ට වැන්නොත් මේක නැනෝමීටර් එකයි බිඳුවය මේ ඇල්පෙනිත්තේ තුනක ප්‍රමාණය නැනෝමීටර් එකයි බිඳුවය එතකොට මේ කොච්චරක චූටි එකක් ගැනද මේ කියන්නේ මේක මට ඕන නම් දෙන්න පුළුවන් ප්‍රමාණයක් අබෑටේ කියනට වැඩි මට කියන්න පුළුවන් මිලිමීටර එකයි කියලා. මිලිමීටර ඔහල දාන්න ඔබට අඩියුලේ කියන්නේ මිලිමීටර සෙන්ටිමීටර බෙදලා කිව්වේ. එතකොට මේ ඇල්පෙනිති තුඩක් මිලිමීටරයක් විතර. අබෑටයක් විතර ඇති. ඒක nm නැනෝමීටර මිලියනයක් තියෙන 1.6ක් තියෙන. ඒ කියන්නේ චූටි ඒකකයක් ගැන මේ කියන්නේ. උදාහරණයක් කිව්වොත් කෙස් ගස
Diga ne me meki ane. Diga nang ini kau dek dek kira dek dek. Diga mana? Kita kota me kes gasa kan? Gana kam? Gana kam kira aku ini wish kam beri gana mana ini? Kita kota mentera binawa. Nanometer. Asuda. Mona tarang kuda eka kiyanne me katha karanne yanne kiya gana me udaharana deka me kalpenet hisak kandala tiyenne ma anith ekak kes gasaka vishkambaya vishkambaya kiyuwam danna dige ehema neme digai thi samaharuge konne thi mage ævenna tiyenawa Samarang bugalan, kurugalan, eva nih mekian, di kene mekian, wiskam, wiskam mekio, kira dana. Jadi keska, apri kian pola jodi makama keska, apri orang poli dia kian lagi, apri kena keska apri tagi. Jadi keska kian, kan nanometer asuda hati. Teacher, yang Tony, itu bu teacher, kayak kena lagi kondi me, ara gana kamu nu teacher enasin net dek? Ali enasin nama, evna ada asal enasin samana ini le. Oh, sama itu kesgas kela, ya kaya das karan ne pawani ting me, tak udah pramanya kene kap. Kesgas itu tuh sama harus ke tuh nih, emang pada tiennah, ada as karan ne cuma mikir apa dia kene, hari? Nanometer dahai pale, wenas kang itu, ekine kange kes gas apa? Samaru bi kes sari, me gana kama kes kocer gana kama ya kiuat. Polke indah tarang gana kama, nih kange lo, hari kes kocer gana kama ya kiuat. Mesin nuulat tarang gak, mahal mesin nuulat tarang kaya bat gana kama nih. Ida adu permalu vali nih ani. Ini kalau ada has kare me, cuti ekake ya kila kian nai me ya. Itu orang dah meja berangan, meja wisata ada. Terlalu subjek tegak tiada nanoteknologi kele, mana kata nano itu aksen ekia. Kau merupai kampus sekian, mesti yang nanoteknologi, nano engineers lah tiada. Itu kotor. Me nano kele kiri katakan ne, kesgah tarang ekar ganawat katakan ne. Helper itu duduk ada terkira non ne, itu katakan ne mana. Keskah tarang eva kenapa katakan ni? Ia punci eva tamai katakan. Nanoteknologi katakan ni, ekai CI ni. Enam muka tu kian pramane. Kes gaya lo, ni mana kian katakan. Tawat muka dah pramane agan tamai, mek katakan pramane agan tamai mek katakan ni. Kita mek tamai nanoteknologi ni. Mereka menghantar dengan kata kere, nano taksi ni kan kan orang minum itu ada kudai kek. Upari mesi ya, itu ada adu dewa kan samai, mes subjek tiga ubah. Apa dia agama tiada? Nano taksi ni di, nano taksi ni di. Ekai raksi ya enne. Ekai sih ya yatar, umpari mesi. Parase. Parase. Padar tak deh ni terah. Padar tu kira mana padar tu? Padar tu ya kotas tu naik ni. Gana Dreva Vahyu. Gana Dreva Vahyu. Padarth is in the name of Gana Dreva Vahyu. Padarth. Adhya is not correct. Ethan Gan Mesai Seva Hathano. Balanda Patra Hu in it ne. Ehta Pe in it ne. Eh, me size upacarana hadenon.
මේසයිස් ප්‍රබෝවරු හදනවා. එතකොට ඒකට කියන්නේ නැරෝ තාක්ෂණය කියලා ලොකු ඒවා නෙවෙයි කෙස් කස් තරන් නෙවෙයි. මෙන්න මේ අතර පරාසය මොනවා හරි නිෂ්පාදනය කරනවා නම් අපි ඒකට කියනවා නැනෝ තාක්ෂණය කියලා. එතන මොකක්ද ලිව්වේ පමණ උිතා කුඩා මේ පදාර්ථ තමයි අධ්‍යයනය කරන්නේ. 1200 nm පමණ වූ ඉතා කුඩා ප්‍රමාණයේ ද්‍රව්‍ය තැනීම නැනෝ තාක්ෂණය නම් වේ. එතකොට මේ නැනෝ කියන එක මුලින්ම පටන් ගත්ත විද්‍යාඥයා අලුතෙන් තිබුණ දේවල් නෙවෙයි මේක ඉස්සෙල්ලම මේ නැනෝ කියන එක පටන් ගත්ත විද්‍යාඥයා කියනවාද නම කවුරු හරි නැනෝ තාක්ෂණයේ මුලින්ම හඳුන්වා දෙන්නේ මෙන්න මෙයා රිචඩ් ෆේයින්මන් ඔව් රිචඩ් ෆේයින්මන් කියන විද්‍යාඥ ලියාගමු නැනෝ තාක්ෂණය පළමුවෙන්ම හඳුන්වා දුන්නේ රිචඩ් ෆේයින්මන් රිචඩ් ෆේයින්මන් නම් විද්‍යාඥයෙක්. මෙම ශේෂ්ත්‍රය කියන්නේ නැනෝ ශේෂ්ත්‍රය නැනෝ තාක්ෂණය ලෙස නම් කළේ නොරියෝ තනිගුචි නම් විද්‍යාඥයා විසින්. අපි සාමාන්‍යයෙන් ඇහැට පේන්නේ නැති දෙයක් සාමාන්‍යයෙන් පියවසන නොපෙනෙන දෙයක් මේකෙන් යම් ප්‍රමාණයකට විශාල කරලා බලා ගන්න පුළුවන්. ඕගොල්ලෝ මේකෙන් කේකේව බලලා දින හොඳට. මේකෙන් බැලුවම් විශාල වෙලා පේනවා. ඒ නිසා අපි මේකට කියන මොනාලීෂය කියලා සරලන් නිචේ
සාරලා අන්නේෂය කියලා කියනවා මේ විශාල වෙලා පේනවා. එතන මේකට අපි කියනවා සරල අන්වේක්ෂය කියලා. අපිට මේකටත් වැඩි දෙයක් විශාල කරලා බලා ගන්න ඕන නෝ. මොකක්ද අපි දන්නේ? මේකට වැඩි විශාල කරලා බලන්න ඕන නෝ. මොකද්ද ගන්නේ? ඉලෙක්ට්‍රෝන ඉලෙක්ට්‍රෝන අන්වේක්ෂය. අන්වේක්ෂය. වෙන මේක අපිට ගන්න පුළුවන් මේකට වැඩි දෙයක් විශාල කරලා බලා ගන්න නම් මේකට මොකද කියන්නේ අන්වීක්ෂය අන්වීක්ෂය මොන අන්වීක්ෂය මේක නම් සරල අන්වීක්ෂය මේක සරල අන්වීක්ෂය මේක මොකද මේක නම මේකෙන් බලලා තියනවද ලෝක අන්වීක්ෂය මේක ආලෝක අන්වීක්ෂය. එහෙම නැත්නම් අනිත් නම සංයුක්ත සංයුක්ත අන්වීක්ෂය. ආලෝක අන්වීක්ෂය එහෙම නැත්නම් සංයුක්ත අන්වීක්ෂය මේක. එතකොට දැන් මේකට වැඩිය ටිකක් විශාල කරලා බලා ගන්න පුළුවන්. ඒකට වැඩිය මේකෙන් විශාල කරලා බලා ගන්න පුළුවන්. සෛල වගේ මේකෙන් පේනවා. එතන මීටත් වැඩිය විශාල කරලා බලා ගන්න මොකක් හරි එකක් තියනවාද? නම අහලා තියනවාද? ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය කියන එක මීටත් වැඩිය කුඩා දේවල් විශාල කරලා බලා ගන්න පුළුවන්. ඒතකොට ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය හොයාගත්තාම මොකද උනේ නැනෝ තාක්ෂණය. තව තව වර්ධනය වෙන්න පටන් ගත්තා. ලියාගමු ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ජනප්‍රිය වන විට ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ජනප්‍රිය වන විට නැනෝ තාක්ෂණයද නැනෝ තාක්ෂණයද ඉදිරියට ගමන් කළේය නැනෝ තාක්ෂණයද ඉදිරියට ගමන් කළේ ඔබල ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් බලලා දිනෝ නෑ බලලා නෑ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ඉස්කෝලවල නෑ ඔය වෛද්‍ය පීඨවල ඒ වගේ විශේෂ තැන්වල තමයි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය තියෙන්නේ ඔගොල්ලෝ බලන්නේ නැහැ. ડોක්ටර් කෙනෙක් වෙන්න මෙඩිකල් කෝලේජ් ගියොත් බලා ගන්න පුළුවන්. ඉතින් යන්න පුළුවන් හැමෝටම. ඔන්න ඉතින් මහන්සි වෙනවා. එතකොට ඊළඟට අපි කතා කරන්න යන්නේ කොහෙද මේ නැනෝ තියෙන්නේ? අපි ආවට පරිසරයේ තියනවාද මේ නැනෝ කියන එක? බලමු මොකද්ද කියලා. මාතෘකාව ලියාගමු ස්වාභාවික ස්වාභාවික නැනෝ සංකල්ප ස්වාභාවික ස්වාභාවික නැනෝ සංකල්ප ස්වාභාවික නැනෝ සංකල්ප. ඒ මච්චපත ළඟ තියෙනවද? ඔව් ටීචර්. තියෙනවද? පුත ළඟ තියෙනවා. බලන්නකෝ මේ 106. 106.
එකසිය හයේ මේ නෙළුම් කොලයකට දාලා තියෙනවා වතුර බිඳුවක්. මොකද කියන්නේ නෙළුම් කොලේ වතුර බිඳුව ගෑවෙනවද නැද්ද? ගෑවෙන්නේ නැහැ. ගෑවෙන්නේ නැහැ. නෙළුම් කොලේ වතුර බිඳුව ගෑවෙන්නේ නැතුව වතුර බිඳුව එහාට මෙහාට පනිනවා. නෙළුම් කොලේ. එතකොට අන්න ඒක තමයි මේ කියන්නේ. නෙළුම් කොලේ මතු පිට තියෙනවා පුදුම වියමනක්. ඒ වියමනට කියන නෙළුම් වලට මොකද ඉංග්‍රීසියෙන් කියන්නේ? Lotus. Lotus. නෙළුම් වලට ඉංග්‍රීසියෙන් කියන්නේ Lotus. Lotus ආචරණය කියන. මේක උඩ කොච්චර හොඳ වියමනක් තියනවද කියනවා නම් ඒකේ කිසිම දෙයක් රැඳෙන්නේ නැහැ. මොනවාරි රැඳෙන්නේ මොනවද සිම්පති කියන්නේ? රැඳෙන්න නම් මොනවද තියෙන්නේ? සිදුරු තියෙනවා. මොන ආකාරයේ කාරේ සිදුරු තිබ්බොත් තමයි මේ රැඳෙන්නේ කී කියන. හොඳට සුමට මතු පිටක් තියෙනවා නම් ඒකේ මොකුත් රැඳෙන්නේ නැහැ. එතකොට නෙළුම් කොලේ මතු පිට මොකද වෙලා තියෙන්නේ? උද්දුම වියමනක් තියෙනවා. ඒ නිසා නෙළුම් කොලේ මතු පිට කිසිම දෙයක් රැඳෙන්නේ නැහැ. කුණු දූවිලි මොකුත් රැඳෙන්නේ නැහැ. දැන් ඉස්සරහ බත් කාලා තියෙන මොකේද? නෙළුම් කොලේ බත් කාලා තියෙන. එතකොට බලන්නකෝ ඒකයි නැනෝ තාක්ෂණය අතර සම්බන්ධයක් නැද්ද කියලා නේ. නැනෝ තාක්ෂණය හොයාගත්තට පස්සේ නෙවෙයි මිනිස්සු නෙළුම් කොලේ බත් කෑවේ. නැනෝ තාක්ෂණය හොයාගත්ත කොයි කාලෙද? මේ ඊයේ පෙරේද හොයාගත්ත එක නැනෝ තාක්ෂණය කියන්නේ. එතකොට නෙළුම් කොලේ බත් කෑවේ ඉස්සර. ඉස්සර කියන්නේ කොයි කාලෙද? එතකොට මිනිස්සු ඒ දැනගෙන ඉඳලා තියෙන නෙළුම් කොලේ මත විස බීජ නැහැ කියලා. බලන්න පැරණි මිනිස්සුන්ගේ දැනුමේ තරම. එතකොට අපි දැන් ලියන්න යන්නේ මාතෘකාව ලෝටස් ආචරණය. ලෝටස් කියන්නේ කිසි හේතුවක් නිසා නෙවෙයි, නෙළුම් වලට ඉංග්‍රීසියෙන් කියන්නේ ලෝටස්. ආචරණය කියන්නේ ඒකේ තියෙන හැසිරීම. එතකොට ඒ නිසා මාතෘකාව ලියාගෙන ලෝටස් ආචරණය කියන. නෙළුම් පත්‍රයේ මත නෙළුම් පත්‍රයේ මත නැනෝ පරිමාණය. නැනෝ කිය ලොකුද පුංචිද? පුංචි. පුංචි. නැනෝ පරිමාණයේ අංශ වල නැනෝ පරිමාණයේ අංශ වල සියුම් සැකසුමක් ඇත. සැකසුමක් කියන්නේ වියමන. සියුම් සැකසුමක් ඇත. නෙළුම් පත්‍රය මත ජලය දූවිලි ආශුද්ධ ජීවි ආශුද්ධ ජීවි මොකද්ද රීජ? පොතෙන්ට වෙනකන් ලිව්වද රුවන්ද? නැනෝ පරිමාණයේ අංශවල සියුම් සැකසුමක් ඇත. නෙළුම් පත්‍රය මත ජලය දූවිලි ශුද්‍ර ජීවි. ජලය දූවිලි ශුද්‍ර ජීවි. නොරඳන්නේ එහෙයි. නොරඳනවා කිය රැඳෙන්නේ නැහැ. නොරඳන්නේ එහෙයි. එහෙනම් මොකද කියන්නේ? නෙළුම් කොලේ බත් කන්න හොඳයිද නරකයිද? හොඳයි. හොඳයි. ජලයේ තිබ්බත් කමන්නේ නැහැ. දූවිලි ශුද්‍ර ජීවීනුයි නෑනේ. ඒගොල්ලනේ ප්‍රශ්නේ තියෙන්නේ. දූවිලි ශුද්‍ර ජීවීනි කියන්නේ විස බීජනේ. එතකොට එහෙනම් නෙළුම් කොලේ බත් කන්න හොඳනම හොඳයි. මොකද ඒකේ කිසිම දෙයක් රැඳෙන්නේ නැහැ. ගෑවෙන්නේ නැහැ.
එතකොට ඒකට කියනනම් මොකද්ද ලෝටස් ආවරණය මෙම ක්‍රියාව ලෝටස් ආචරණය ලෙස හැදින්වෙයි දැන් අපි ඉස්සර කියලා දෙනවා ජීවීන්ගේ තනුම් මේකකේ මොකක්ද කියලා මොකක් ජීවීන්ගේ තනුම් මේකකේ සෛල ජීවීන්ගේ තනුම් මේකකේ සෛල අපේ වැඩිහිටියගේ ශරීරයේ සැරපුවොත් අපේ ඇඟේ තියෙන සෛල ලොකු එක්කෙනෙක්ගේ ඕගොල්ලන්ගේ නෙවෙයි නේද අපි වගේ ලොකු එක්කෙනෙක් වැඩිහිටියගේ ඇඟේ සෛල තියෙනවා ට්‍රිලියන 75කට වැඩි ට්‍රිලියන මිලියනක් නෙවෙයි අපි දැන් බිලියනේ තමයි නැනෝ ගැන කතා කරේ ට්‍රිලියන 75කට වඩා සෛල තියෙනවා ඉතින් මේ සෛල ඇට පේනවද නැද්ද පේන්නේ සෛල මේ අන්වේෂයෙන් පේනවද නැහැ සෛල පේන්නේ නැද්ද ආලෝක අන්වේෂයෙන් නැහැ සෛල ආලෝක ලුණු සිවිය බල්ලක් කියලා ලුණු සිවිය मुखद ප්‍රභා සංශ්ලේෂණේ පාඩම කරනකොට හරිදලා කියලා දුන්නේ නැද්ද? කියලා දුන්නා ටීචර්. ආ, ඉතින් ගියා ගුණ වැඩක් නැහැ මතක නැහැ මේ ලෝදියා. එතකොට හරිදලව ඊළඟට මයිටොකොන්ඩ්‍රියා ඒවා නැනෝ ඒවා. එතකොට අපි ඔතෙන්ට ලියාගමු. ජීවීන්ගේ තනුම් ඒකකය ජීවීන්ගේ තනුම් ඒකකය බලන්න අදිනේ ඔකට අපි තව එකක් ලියනවා ජීවීන්ගේ ව්‍යුහමයහ අකුරු බලලා ලියන්න ජීවීන්ගේ ව්‍යුහමය හා කෘත්‍යමය ඒකකය සෛලයයි
සෛල නැනෝ පරිමාණයේ ඒවා නොවේ. සෛල නැනෝ පරිමාණයේ ඒවා නොවේ. ඇයි එහෙම කියන්නේ? සෛල නැනෝ පරිමාණයේ වන් නොවේ. එහෙනම් සෛල කොච්චරට වැඩියක්ද? නැනෝමීටර් 100ට වඩා වැඩි. 100ට වඩා වැඩි අපි නැනෝ කොට දාගන්නේ. සෛල කියන්නේ නැනෝමීටර් 100ට වඩා ලොකු ඒවා. ආලෝක අන්වීක්ෂයෙන් අර මම ඉස්සෙල්ලම තන දෙමු ලොකු අන්වීක්ෂයෙන් බැලුවාම ශාක සෛල, සත්ත්ව සෛල හොඳට මේ විදිහට පේනවා. මොන්න නැනෝද? ඉම විශාලයි. හැබැයි මේවා ඇතුලේ තියෙනවා. මේ එක සෛලයක් විශාල කරලා බැලුවොත් එක සෛලයක් ඇතුලේ තියෙනවා හරිත ලව ශාක සෛලවල නම් ශාක සෛලවල නම් හරිත ලව මොන වගේ එකක් ශාක සෛලවල නම් තියෙනවා පොළපාට හරිත ලව ක්‍රියාවලී දහය පොතේ කියලා දෙනවා. දහය සෛලයේ කියලා වෙනම පාඩමක් තියෙනවා. එතකොට මයිටොකොන්ඩ්‍රියා මේ හරිතලා මේක නෑස්තිය. මේවා අපි සලකනවා මොනවා කියලාද? නැනෝ දේවල් හැටියට. හේතුව තමයි මේවා සෛලයේ විශාල එකක් වුණාට සෛලයේ ඇතුලේ තියෙන ප්‍රභා සංශ්ලේෂණය කරන කොටස් මයිටොකොන්ඩ්‍රියාව ඇත්තටම කරන්නේ ශ්වසනය කරන එක. මයිටොකොන්ඩ්‍රියා තමයි සෛලයේ ශ්වසන මධ්‍යස්ථානය. මේවා මේ ඕ ලෙවල් ප්‍රශ්න පත්‍ර වල ඉඳන් තියෙනවා. සෛලයේ ශ්වසන මධ්‍යස්ථානය වන්නේ මයිටොකොන්ඩ්‍රියා හරිතලවේ මෙයාස්පීර් ඔය තව මොකක් හරි දාන්න. එතකොට හරිතලවේ කරන්නේ මොකද්ද? ප්‍රභා සංශ්ලේෂණය. නවන්නවෝ. එතකොට මේවා නැනෝමීටර් 100ට වඩා අඩු. ඒ නිසා මයිටොකොන්ඩ්‍රියා හරිතලව සලකන්නේ නැනෝ දේවල් හැටියට. මේක ඇඳගන්න මම හරිතලව තියෙන නිසා මේක නම් කරනවා ශාක සෛලයක් කියලා. ශාක සෛලයක්. ඇයි එහෙම කියන්නේ? සත්තුන්ගේ හරිතලව නැහැ. සත්තුන්ගේ හරිතලව නැහැ. ශාකවල තමයි හරිතලව තියෙන්නේ. හරිතලව කියන්නේ මොන පාට? කොළ පාට. කොළ පාට. කොළ පාට. සත්තුන්ගේ කොහෙවත් හරිතලව දක්නට ලැබෙන්නේ නැහැ. සමහර කියනවා ඉතින් නේද අපි කැපුවත් කොළ කියනවා. එහෙම කිව්වට කැපුවොත් නම් මොන පාටද? සත්තුන්ගේ හරිතලව දක්නට ලැබෙන්නේ
එතකොට අපි යන්නේ සෛලයක් මේ ශාක සෛලයක් කියලා ලිව්වේ මම හරිතලව ඇඳපු නිසා. හරිතලව නැත්තම් මට මේක ලකුණ කරන්න තිබුණා සත්ව සෛලයක් කියලා. ටීචර් පොඩ්ඩක් එහාට යන්න. හරි ටීචර්. එතකොට අපිට කියන්න ඕනේ සෛල නැනෝ පරිමාණය නෙවෙයි. නමුත් සෛලය තුළ තියෙන හරිත ලව මයිටොකොන්ඩ්‍රියා වගේවා නැනෝ කියලායි කියන්න ඕනේ. ලියාගමක මයිටොකොන්ඩ්‍රියා කියන්නේ මයිටොකොන්ඩ්‍රියා කියන්නේ සෛල ඇතුළ තියෙන ජාතියක්. ඒ වගේම තමයි සෛලවල ශ්වසනය සිද්ධ කරන්නේ. අපි නහයෙන් ගන්න ඔක්සිජන් අන්තිමට යන්නේ සෛලවල තියෙන මයිටොකොන්ඩ්‍රියා වලට. එතකොට මොකද ලියන්නේ සෛල නැනෝ පරිමාණයේ ඒවා සෛල නැනෝ පරිමාණයේ ඒවා නොවේ. නමුත් සෛල තුල තිබෙන හරිතලව මයිටොකොන්ඩ්‍රියා අකුරු බලලිය මයිටොකොන්ඩ්‍රියා මයිටොකොන්ඩ්‍රියා මේතර මෙහෙම හිටෙන්නම් මයිටොකොන්ඩ්‍රියා ఆది ఆది చూటి చూటి కొటాసాలి ఆది అప్పుడు బలలియా ఆది ఇంద్రైక ఆది ఇంద్రైక නැනෝ පරිමාණයේ ඒවාවේ නැනෝ පරිමාණයේ ඒවා ගණකම අඩු වෙනකොට දැන් අපි කියන්නේ 100ට අඩුයි කියලානේ. එතන ගණකම අඩු වෙනකොට මොනවද තියෙන වෙනස්කම්? දැන් මේ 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 කැලෙන්ඩර කොලේ. හරි. දැන් ඔන්න ගණකම. එතන ගණකම නිසා දැන් ඔයගොල්ලෝ පොතර ගෙදර ලයිට් එක තියෙනවනේ ඔතන. එතන ඔයගොල්ලන්ගේ පොතේ කොළ 10ක් විතර අරගෙන මම ලයිට් එකෙන් දින බලන්න. ලයිට් එක පේනවද බලන්න. කොළ 10ක් විතර ගන්නකමට අරගෙන. පේන්නේ නැහැ ටීචර්. පේන්නේ නැහැ. කොළ 10ක් ගන්නකමට ගත්තොත් ලයිට් එක පේන්නේ නැහැ. තනි කොළයකින් බලන්න. පේනවද නැද්ද? පේනවා. පේනවා. තනි කොලේගෙන් බැලුවා පේනවා. එතකොට
දැන් ඝනකම වැඩි නා. ඝනකම වැඩි ඉතින් දැන් පොතේ 11ක් ගත්තාම ඝනකම වැඩි. ඉතින් ඝනකම වැඩි වෙලාවේ අපි එතන ආලෝකය ගමන් කරන්නේ නැති නිසා අපි ඒකට කියනවා පා. ප්‍රදුෂණ. පා. තාන්ද. ආන්ද අන්දයි. විත්‍ය වගේ. පාරාන්ද. එහා පැත්ත පේන්නේ නැහැ. පාරාන්දයි. හැබැයි ඝනකම අඩු වෙන්න මොකද වෙන්නේ? ටිකක් අඩු වෙනකොට පාරභාෂික වෙනවා. තවත් අඩු වෙනකොට මොකක් වෙන්න ඕනද එහෙනම්? පාරදෘශ්‍ය. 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 එතකොට මේ මහා ඝනකම වැඩි එකෙන් එහා මෙහා මුකුත් පේන්නේ නැති වුණාට මේක තුනී වෙච්ච ගමන් නැනෝ 100ට වඩා අඩු වෙච්ච ගමන් පාරදෘශ්‍ය වෙනවා. එහෙනම් දැන් අපි වස්තු පාරාන්ද පාරභාෂක लक्षण लक्षण संपूर्ण एक टेक्नोलॉजी पदार्थे दक्षिण तले बिना बिना स्कंद सीआई एनएम टवडा आडू वाला बिते पदार्थे दक्षिण तले बिना बिना स्कंद तो मनो तो बिना सें चित्रकूर सा නමුත් මේක තුනි වුණොත් නවන්න බැයිද? පුළුවන්. මේකෙන් 100ට අඩු එකක් අරන් දුන්නොත් නවන්න නෙවෙයි මෙන්න මෙහෙම කරතේ. හරි? එතකොට අපි කියනවා ඒ නිසා භෞතික ගුණ වෙනස් වෙනවා. රසායනික ගුණ වෙනස් වෙනවා. ප්‍රකාශ ගුණ කියලා අදහස් කරන්නේ ආලෝකයේ ගමන් කිරීමේ හැකියාව. මේක හරහා ආලෝකය නොගියට මේකෙන් තුනි නැනෝ 100ට වඩා අඩු පට්ටයක් ගත්තා මේක හරහා ආලෝකය යනවා. කියන කියන දෙයක් නැහැ. සවුකට දාසි නෙවෙයි මෙන්න මේක වුණත් මේ පොලිතීන පාර්ලිමේන්තුයි මේක වුණත් 100ක් විතර පොටවල් ආවොත් ඒකත් පාරක් වෙයි. බලන්න ගෙදර තියෙන හොඳම තුනීව පොලිතීන එක නවල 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 උඩාක් සැරයක් නවල බල්බ් එක දිහා බලන් පේන්නේ ඒකත් පාරක් වෙයි. එතකොට දැන් මොකද වෙන්නේ? තුනී වෙන්න වෙන්න මේ වගේ ලක්ෂණ ටික වෙනස් වෙනවා. දැන් අපි කොතෙන්ද වෙනකන් ලිව්වද? මාත්‍රිකාව විතරයි නේද ලිව්වේ? मुकादली विपावनी अंतिम
නැනෝමීටර් 100ට වඩා අඩු වන විට පාදාතයේ දක්නට ලැබෙන වෙනස්කම්. ආ 1. පහට පහට ලියා ගන්න ඔත් ඉර පැත්තෙන් පහට පහට ලියා ගන්න. භෞතික ගුණ. භෞතික ගුණ. දෙක රසායනික ගුණ. තුන ප්‍රකාශ ගුණ. ප්‍රකාශ ගුණ කියන්නේ ආලෝකය ගමන් කිරීමේ හැකියාව. හතර විද්‍යුත් ගුණ. විද්‍යුත් ගුණ කරන්ට් එක යන්නේ. චුම්බක ගුණ. චුම්බක ගුණ කියන්නේ කාන්දම් ගුණ. චුම්බක ගුණ වෙනස් වී. එතකොට දැන් අපි මේ සඳහා උදාහරණ කතා කරන්නේ අවස්ථා මොනවද කියලා. ඊයගම උදාහරණ කියලා. උදාහරණ එක. කොප. කොප කියන්නේ මෙන්න මේවා. මාල් කොප කියන්නේ කොප කියන්නේ කියුප්‍රම් කියුප්‍රම් කියන්නේ සියු සියු කියන්නේ මොකද මේ ලෝහය තඹ ලෝහය තඹ තඹ එතකොට එක පිළිය තඹ තඹ පාරාන්ද වන අතර තඹ පාරාන්ද වන අතර ඝනකම ඝනකම CINM ට වඩා CINM ට වඩා අඩු විට අඩු විට මෙන්න මෙහෙම වෙනවා මොකක් වෙනවද පාර දෘශ්‍ය වෙනවා පාර දෘශ්‍ය වේ පාර දෘශ්‍ය වේ හැබැයි අපිට තේරෙන තුනී වෙනකොට ඉතින් එහෙම පාර දෘශ්‍ය වේ එතකොට ඊළඟට මොකද කියන්න තියෙන්නේ කාබන් ගත්තා කාබන් මොනවාද කාබන් ඕගලන්ගේ පැන්සල් තුඩේ තියෙන කාබන් මේ මොනවාද කාබන් කියන්නේ එහෙනම් මේ මොනවා කෑල්ලක්ද මිනිරන් මිනිරන් කෑල්ල එතකොට ඕගලන්ගේ පොතේ තියෙන මිනිරන් පොතේ ඇඳලා බලන්න හද පැන්සල් අදලා තියෙන මිනිරන් වලින් මේ බලන්න මම මේකෙන් ලියනවා ලිය වෙනවා
Itu orang pensel lah hati lagi ini. Mini dong kali. Itu orang makeup eh. Pensel lah tulis dia ini mini dong. Itu orang mini dong kat tengah ini orang ini petir odeh hari adik kali. Apa mini dong hara current lagi orang berada. Karena. Karena apa? Current lagi orang. Apa mini ke cuti. Nano parimana itu punci kalau kat tengah. Making, making, pratirodaya, itam, aduh, pratirodaya, ne, pratirodaya, ne, tan, karan dega, itam, honda de, daman karan, tar make honda vidyut sanna, kayak bar patte, no, pratirodaya, aduh, ila, neno tate de, pat karan, itu udah ngapi liya kamu enak dek, carbon, carbon, kaya ne, mini lah, carbon. Pratirodhaya adhik. Carbon pratirodhaya adhik. Dravyeki. Nano mattamedi. Nano matte maybe. Kya ni siya ta duna? Nano matte maybe. Ei prati rode apne. Nano matte maybe ei prati rode apne. Tapi dengan tawa tu dah harannya, balan nak dan dengan tunggu ni, kan? Tunggu ni udah arnye balan nak ada, mari. Nampi, ugal ada ada kiri mati ya lah. Abi kiri aku sunlight, kete apa kiri lah. Sunlight kete ada waktu leh hodin dia ni sunlight kudu. Sunlight kudu. Sunlight kudu. Lunu mana? Lunu kata dia matur ikhwan tu dia, mana lunu kudu tu? Kudu. Lunu kudu. Eh lagi, punci keran tu punci keran. Balam muka tu ni dia lah. Dan mana meja asal ada tu? Mungkin mana logo sunlight kat dia. Hari. Mana logo sunlight kat dia? Itu nama meke. Matur gaya mana monat selapur. Mereka kapal ada yang dekatnya mana dia ni, panggil dia bagai dia. Mereka waktu logaya mana muna jatuh, waktu logaya mana muna jatuh, kiat dia nama. Hayak. Hayak ini, makal mereka boleh kan? Kalau hati itu mereka, karena kabel ni, itu kota mereka udah petai, jatuh petai dia nama. Mee peti, mee peti hati rakti. Itu kena waktu lo kaya mana pramana ya, endo. Kaya video hati rakti. Itu leh hati lo mami usah mee peti hati lo mami laku. Itu ini dah macam apa dia na udah mohon tak dia na, ayah tak mohon tak dia. Orang yang ayah itu mai mesaban katanya, mesaban katanya waktu itu dah mut waktu itu gaya na mohon tak ayah, melukis saban katanya.
Then ඔයගොල්ලෝ කියනවා සබන් කුඩු ඉක්මනට දිය වෙනවා. දැන් අපි හේතුව බලන්න හදමු. අපි නැනෝ කරන එක පස්සේ කතා කරන්න අපි ඉස්සෙල්ලා මේක දෙකට කපා ගමුකෝ. ඔන්න දෙකට කැපුවා. දෙකට කැපුවාම දැන් මොකද්ද වැඩි උනේ? තව පැටි 6ක්. පැටි 6ක් වැඩි වුණා. 6ක් වැඩි වුණේ. දැන් මේක තියෙන තියෙන්නේ ඔහොම තියෙයි. එතන දෙකට කැපුවා. මෙතනින් කැපුවා. කැපුවාම මේ පැටි කීයක් වැඩි වුණාද? එක. එකයි දෙකයි. දෙක. දෙකට කැපුවා. දෙකට කැපුවා මේ මූණ තත් ඕපන් වුණානේ. එතන මෙතන වතුර යනව නේද? දැන් මෙතන වතුර යනවා දෙකට කැපුවාම. එතකොට දෙකට කැපුවා අපි නැනෝ කරේ නෑ. දෙකට කැපුවාම ඔය තිබිච්චා. මේ දෙක තිබිච්චා. දැන් තව කෑලි දෙකක් එකතුුන්නේ නැද්ද? දැන් කෑලි දෙකක් එකතුුණා. මම මේක මෙන්න මෙතන උත් කපනවා එතකොට. තවත් මේ જાතියේ කෑලි දෙකක් එකතුුයි. මෙතනින් කපනවා. තව කෑලි දෙකක් එකතු. තව කෑලි දෙකක් එකතු වෙනවා. එහෙනම් මේක නැනෝ කරමු. නැනෝ කරනවා කියන්නේ वर्गफल जल वर्ग फल प्रतिक्रियाशीली लक्षण ලෝකෙ වැඩිම රත්තරන් තියෙන රට කොහෙද? ලෝකෙ වැඩිම රත්තරන් හමු වන රට? කියන්නේ. දකුණු අප්‍රිකා අප්‍රිකා දකුණු අප්‍රිකාවේ තමයි ගාක් රත්තරන් තියෙන්නේ. එතකොට දැන් අපි ලියන්න යන්නේ රන් ප්‍රතික්‍රියාශීලී. මොකද කියන්නේ? රන් ප්‍රතික්‍රියාශීලීද නැද්ද? රන් ප්‍රතික්‍රියාශීලීද නැද්ද? නැහැ. නැහැ. රන් වලින් ඒක තමයි කරාඹ වාල මල් මේ මාල වලු හදාගන්න. ප්‍රතික්‍රියාශීලී වුණා රන් වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරා නම් මොකක් වෙයිද කියන්නේ? ඔක නාලා ඉවර වෙනකොට කරාඹ දෙක. වේදිලා. වේදිලා නේ සබන් දෙවිලා ගින්ති. එතකොට රත්තරන් ඇවිල්ලා වතුර එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. සබන් එක්ක ප්‍රතික්‍රියා කරන්නේ. ඒක නිසා තමයි අපි ආභරණ සෑදීම සඳහා රන් යොදාගන්නේ. රන් වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරා නම් නාල ඉවරනකොට මේ
සබංගාල ඉවර වෙන්නේ ඒ වගේ 2000ක් නානකොට චේන් එක කනාඹු ඒවන් දිවලා යයි. ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. හැබැයි කපලා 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 නැනෝ කරපු දාට මොකද වෙන්නේ? ෂෝක් එකට ප්‍රතික්‍රියා කරනවා. එතකොට අපි ලියමු උරාන් ප්‍රතික්‍රියාශීලී නොවන ලෝහයකි නෝ නොවන ලෝහයකි. එය CINM ට වඩා CINM ට කියනවා නැනෝ කාණ්ඩ එනකොට CINM ට වඩා අඩු වූ විට බෙහෙවින් ප්‍රතික්‍රියාශීලී වේ. තවත් එක උදාහරණයක්. තවත් එක උදාහරණයක් වෙන මේක මම මේ කියන්නේ මේවා මේ මිනිරන් කියන ඒවා. මිනිරන් ඇවිල්ලා 100%ක් කාබන්. 100%ක්ම කාබන්. එතන මේ කාබන් කියන ඒවා හයිය ජාතියක් නෙවෙයි. මේක මිටියකින් ගැව්වොත් නිකන් කුඩු වෙනවා. මටවු කැල්ල කුඩුවෙන් ඊටඩි පොඩි බලයක් එදවා මේක කුඩු කරගන්න පුළුවන්. හැබැයි මේක නැනව කරහම කීයටවත් කුඩු කරන්න බෑ. වානේ වලටත් වඩා තද ද්‍රව්‍යයක් බඩවත් බලන්න. ඒවක විශ්වාස කරන්නේ අර පේන්නේ පාරදූෂ්‍ය කරන විශ්වාස කරන්න පුළුවන් කියමක. මේක වානේ වලටත් වඩා තද ද්‍රව්‍යයක් බවට පත්තෙම තුනි කරාම නැනෝ කරා. ඊළඟ නම්බරේ දාලා ලියා ගමු. කාබන් ශක්තිමත් ද්‍රව්‍යයක් නොවේ. මේක මේ නියපොත්තේ මේව කරන්න පුළුවන්. නියපොත්තේ මේක මෙහෙම ඔබන්න පුළුවන්. කාබන් ශක්තිමත් ද්‍රව්‍යයක් නොවේ. නමුත් කාබන් නැනෝ පරිමාණයේදී වානේමෙන් කිහිප ගුණයක් ශක්තිමත්. වානෙමින් කිහිප ගුණයක් ශක්තිමත්. හල්තිසරණී ටීචර් කවීන් කියන්න. ටීචර් එතකොට දියමන්ති කියන්නේ කාබන් වල එක් අවස්ථාවක් නේද? ඒව හයියයි. ඔව් මම දියමන්ති කාබනු ඉතින් දියමන්ති කාබනු අපි වෙන වෙනම කතා කරමු. ඊළඟ සතියේ කවීන් පස්සේ උත්තරයක් හම්බෙයි. දියමන්ති මින්ඩුනි මම වෙන වෙනම කතා කරනවා. දියමන්ති 100%ක් කාබන්. මිනිරණු 100%ක් කාබන්. ඒ උනාට දෙකේ ලොකු වෙනස්කම් තියෙනවා. අපි එක කොහොමද වෙනම කතා කරමු. ලබන සතිය කවින් එක ඔයාලගේ පහට විසදෙය. එතකොට දැන් මේ නැනෝ පරිමාණයට ලක් වෙනකොට වෙන්නේ මොකද? මේවා මෙහෙම කපනවා, මෙහෙම කපනවා, මෙහෙම කපනවා, මෙහෙම කපනවා. ඇයි 100ට අඩුවෙන් කපා ගන්න එපේ? එතකොට මොකද්ද වැඩි වෙන්නේ? පුෂ්ටිය. පුෂ්ටිය මොකද්ද වැඩි වෙන්නේ? වර්ගඵල. වර්ගඵල වැඩි වෙන්නේ. එතකොට නැනෝ පරිමාණය වෙනකම් ඔබ කපන්නේ මැෂින් එකකින්ද? ඔය නැනෝ ප්‍රමාණය වෙනකන් කපන්නේ මැෂින් එකකින්. ආ ඒවලදී වෙනම තියෙනවා ඉලෙක්ට්‍රොනික භාණ්ඩ.
එතකොට දැන් මෙතන මෙතන දැන් මොකද වෙලා තියෙන්නේ මෙතන පුස්තිය වර්ගඵල එක සැරයක් කපපු ගමන් වැඩි වුණා තව එක පැත්තකට කැපුවොත් මෙතනින් තව ආදි වශයෙන් වැඩි වෙනවා එතන නැඩෝ කරන්න නැඩෝ කරන්න නැඩෝ කරන්න මොකද වැඩි වෙන්නේ පුස්තිය වර්ගඵලේ තමයි වැඩි වෙන්නේ එතකොට අපි ඔතෙන් ලියාගමු නැඩෝ පරිමාණයට පත්වන විට නැනෝ පරිමාණයට පත්වන විට ෘෂ්ටීය වර්ගඵලයේ වැඩිවීම ෘෂ්ටීය වර්ගඵලයේ වැඩිවීම මෙසේ ලක්ෂණ වෙනස් වීමට හේතුවයි මෙසේ ලක්ෂණ වෙනස් වීමට හේතුව. දැන් මේක අඳගන්න. අඳගන්න බලන්න. රූල් තියලා පොතේ රූල් දෙකක් විතර උස නැඳගත්තා නම් ගාට මෙහෙම බෙදා ගන්න පුළුවන් පොතේ රූල් දෙකක් විතර උස නැඳගත්තා නම් එක කැපුමකදී පෘෂ්ඨ දෙකක් වැඩිව එක කැපුමකදී එතකොට නැනෝ වෙන්නේ එක කැපුමේ නැනෝ වෙන්න බොහෝ වාරයක් කපන්න එතකොට පෘෂ්ඨිය වර්ගඵලයේ විශාල වශයෙන් වැඩි වෙනවා ඒක තමයි හේතුව ඊවස්සන්ට අඳගන්න මේ රූපසකම් දෙකම එක කැපුමකදී මෙච්චරක් වැඩි වෙනවා නැනෝ දේවල් බලාගන්න දැන් කවියෙන් ඇහුවනේ කොහොමද බලන්න කියලා එතකොට මේවා බලාගන්න විශේෂ අන්වීක්ෂ වර්ග තියෙනවා නැතෝ මේ අපේ උත්තර කාචෙන්වත් සාමාන්‍ය ආලෝක අන්වීක්ෂෙන්වත් මේවා බලන්න බෑ එතකොට එහෙනම් ලියාගම මාතෘකාව නැනෝ පරිමාණය දැකගත හැකි අන්වීක්ෂ නැනෝ පරිමාණය දැකගත හැකි අන්වීක්ෂ ටීචර් අපව මාතෘකාව කියන්නේ නැනෝ පරිමාණය දැකගත හැකි අන්වීක්ෂ එක ඔගොල්ලෝ ජීවිතයට අහන්නේ නම් හිත බෝඩ් එකේ ලියන්නම් මේ
Ayan da api anvikshe kiyanne. Neno ibaratnya itu yang laporan saat itu kita katakan dia no, neng lapi revision kerja ini ada bulu pada nguli prasna, kalau mulai hari kita katakan ini sa, evm prasna katakan kerja ini sa api itu dia no, mulai revisionnya balat, terus kamarnya itu kota ini dalam liangan ini kamarnya kalau kita terus ini nama ini itu, ini pasti itu kohmat dahaya dia no. Kami pertama melihat ni tingkah maknanya, dan madam pertama kali nak dilawan ni, tahu sahdi, mungkin mana hati rakyat bukan main nama, paribag di perbasa kali ini dahai itu aye, main nama ni pernah. Itu kan topik yang antum melihat prasikya. Raisovian makin ni di kumbah hati kerana. कार्ड हाँ एक लिवाद उत्तर है ओटी हाँ ये नाम ये लगा प्रश्न है जाइवा पाली बोध का एक जाइवा पाली बोध के Eh, mana tak kita nak melihat kan? Jaiwa palan. Jaiwa palan ni le sahaja mandi, kumad. Jaiwa palan ni le sahaja mandi, kumad. Cepat angolin balak ya. Boga hoga, betul. Hari kerja tuan pelibodirin madde ni sahaja.
जय पाली बोधन आशिक ऐसा है तें प्रभु सतुन नुदा शुद्र जीवी नुदा गते हैं गेन अंकेटी उत्तर है शाकवर्ट हानि करना විවිධ සතුන්ගෙන් හා උපද්‍රවලින් ආරක්ෂා වීමට ශුද්ධ දිවීම භාවිත කිරීම ජෛව තචුට බාන් කියවලා Teacher. No, it's a high fashion key and look. Jai wa palane yanu kumakda. Uttare mangahan. Uka jai palane ya. Deh, ogola kederam iyo inna ogola mukadagaran. Boga boga ata hani karana kurma paribodhake mardane sandaha shuddha jeevin yoda ganeema api ekak gamuko man ahanne ogala gedara miyo innawa nan ogala mokada karanne mi paashayana genhala thiyen it less karana mi gooduwak gedanna thiyena जीवी පූසෙක් කිටිය කියලා හානියක් තියනවා කාටවත් මීයක් ඉන්නකොට නම් ආනි පූසා ඉදියට ගිහින් කරදරයක් නැහැ නේ නෑ ඒ නිසා ඒ මිනිස්සු පූසා ඉදිය ගන්නේ ජෛව පාලනේ කරපොත්තව අල්ලගෙන ගන්නවා මීයව අල්ලගෙන ගන්නවා නෑ මීයක් වැරදිලාම තල්මාරියකට එහෙම වැදිලා කෑවොත් නවලා තියනට බෙඩ්ෂීට් එක මුල්ලෙන් කෑවොත් එහෙම බෙඩ්ෂීට් එකේ අට කොටක් විතර ඇතනවා ඒ බෙඩ්ෂීට් එක වැඩක්ම නෑ එතකොට ඒ නිසා කිසිම ඇඳුමක් මීය කෑවට පස්සේ ඒක පාවිච්චි කරන්න බෑ මොන ක්‍රමයකටවත් මහන්න බැරි වෙන තව උකන්නේ එතකොට ඒ නිසා අපි කරන්නේ පූසෙක් ගන්නවා ඉතාල සාර්ථකයි මී පාසනන් මේ මී පාසනන් තියලා ඔක වැරදිලාවත් අපිට එහෙම කියවුනොත් මොකක් වෙයි අපි හැමෝම මොකක් වැරදිලාවත් ඕක ආහාර වලට මිශ්‍ර වුණොත් එම අපියත් මැරෙනවා. මොකද සතෙක් මැරෙනවා කියන අපියත් මැරෙනවා. අපි ඔක්කොම සයිලනේ. ඊට ඒව මිනිස්සු කෑවොත් මැරෙන්නේ නැහැලු කොමා තත්ත්වයකටපත් වෙනවා. ආ ඒක ඊටත් අපා. නේද? මැරෙනවා නම් ඒක එක ඊටත් අපා ඔය කියන්නේ. එතකොට ඒ නිසා හොඳම දේ තමයි පූසෙක් ඇති කරන්නේ. එතන ජෛව පාලනය කියන්නේ මොකද්ද එහෙනම්? දැන් මදුරු කීටයන්ට මොකද්ද ජෛව පාලනය? එතකොට ජෛව පාලනය. එහෙනම් මොකද ජෛව පාලනය කියන්නේ? ජීවියෙක් විනාශ කිරීමට ජීවිය භාවිතා කිරීම. ආ යදා ගැනීම. එහෙනම් ලියාගමු. ජීවියෙක් විනාශ කිරීමට ජීවියෙක් යොදා ගැනීම. ජෛව පාලනය ලෙස හැඳින්වීම. ජීවියෙක් විනාශ කිරීමට ජීවියෙක් යොදා ගැනීම ජෛව පාලනය ලෙස හැඳින්වේ.
ඊළඟ ප්‍රතිජීවක ප්‍රතිජීවක දෙකක් නම් කරන්න. පෙනිසිලින් ඇමොක්සිලින් ඔක්කොම ලීන් කියලා එනවා ලීන් කියලා එනවා. කොහොමද? පෙනිසිලින් ඇමොක්සිලින් ඇමොක්සිලින් තජ්ජලෙව්වා මේව දෙන්නේ ඔයගොල්ලන්ට ඇමොක්සිලින් ටෙට්‍රාසයික්ලින් පෙනිසිලින් ඇමොක්සිලින් ටෙට්‍රාසයික්ලින් තව එකක් තියෙනවා එරිත්‍රෝමයිසින් එරිත්‍රෝමයිසින් නම් ලියන්න බෝඩ් එකේ ක්‍රිසියෝෆුල්ලින් ඔව් ඒක හැබැයි විශේෂ එකක් මම ක්‍රිසියෝෆුල්ලින් කතා කරන්න හදන්නේ ඒක දිලීරනාශකයක් දිලීරනාශක එකක් හැබැයි මේ මේකකුත් තමයි දැන් එතකොට මේ හතරම මොනව විනාශ කරන්න යදා ගන්න එකක්ද ඔය හතරටම ලියන්නේ බැක්ටීරියා බැක්ටීරියා විනාශ කිරීම සඳහා යොදා ගනී කිය ඔය ඔක්කොම ගන්න බැක්ටීරියා විනාශ කරන්න එතන පෙනිසිලින් කවුද මුලින්ම හොයාගත්තේ ස්කොට්ලන්ත ජාතික ඇලෙක්සැන්ඩර් ෆ්ලෙමින් නම් ඇලෙක්සැන්ඩර් ෆ්ලෙමින් තමයි හොයාගත්තේ යාගේ නමෙත් කෑල්ලකුත් වගේ නේද පෙනිසිලින් ෆ්ලෙමින් කියනවා ටීචර් ඕක ටීචර් විභාගෙට ගියාම ස්කොට්ලන්ත කියලා දාන්න ඕනිමද ඕනේ ඇලෙක්සැන්ඩර් ෆ්ලෙමින් කියලා ලිව්වම හොඳටම ඊළඟ මෙම ප්‍රතිජීවක මගින් ඔය අපි ලියපු වගේ මෙම ප්‍රතිජීවක මගින් විනාශ කළ නොහැකි මෙම ප්‍රතිජීවක මගින් විනාශ කළ නොහැකි ක්ෂුද්‍ර ජීවි කාණ්ඩය නම් කරන්න මොකක් ක්ෂුද්‍ර ජීවි කාණ්ඩය දිලිර දිලි වෛරස් දැන් වෛරස් වලට කියනවා බෙහෙත් නැහැ කියලා. ඒතර බෙහෙත් නැහැ කියලා කියන්නේ මේ ප්‍රතිජීවක වලින් වෛරස් විනාශ කරන්න ප්‍රතිජීවක වලින් වෛරස් විනාශ කරන්න බැහැ. ඒතර ඒ නිසා ලියා ගන්න වෛරස කියලා. වෛරස විනාශ කරන්න බැහැ. ඔය ස්ලීම් කියලා එනේ වගේ වෛරස් විනාශ කරන්න බෑ. ඒක නිසා තමයි වෛරස් වලට බෙහෙත් නැහැ කියලා කියන්නේ. ඊළඟ රුවන්ත කියපු එක අපි ගමු. ග්‍රීසියෝෆුල්වින් ග්‍රීසියෝෆුල්වින් කුමන ක්ෂුද්‍ර ජීවි කාණ්ඩය විනාශ කිරීමට යොදා ගන්නා ද්‍රව්‍යයක්ද
අපි රුවන්තකින් මහමු විස්තරේ මොනවටද රුවන්ත දාන්නේ ග්‍රීසියෝ ෆුල් වීන් දිලීර වලට දිලීර වලට මොනවද අපේ ඇඟේ තියෙන දිලීර දද අලුහම් අලුහම් දද ඒ අපේ ඇඟේ තියෙන දිලීර රෝග අලුහම් සහ දද අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නෙට යනවා. දැන් ප්‍රශ්න වල කීයද දන්නේ එදා සෙට් එකත් එක්කම? කීයද මනෝජී? ගී සති ටිකත් එක්කම? 9යි. 9ද? එහෙනම් 9 10. අඩපණ කරන ලද අඩපණ කරන ලද ශුද්‍ර ජීවීන් අඩපණ කරන ලද ශුද්‍ර ජීවීන් එන්නත් ලෙස යොදා ගන්නා එන්නත් ලෙස යොදා ගන්නා රෝග තුනක් නම් කරන්න. අඩපණ කළ ක්ෂුද්‍ර ජීවීන් එන්නත් ලෙස යොදා ගන්නා රෝග තුනක් නම් කරන්න. පොලියෝ පොලියෝ ක්ෂය රෝගය සරම්ප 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 හැබැයි ඇත්තටම මේ දැන් කෝවිඩ් වලට විද්‍ය මොනවාද විද්‍යේ සයිරෝෆෝම් සයිරෝෆෝම් වලත් ඉතින් බැලුවා මේක තමයි කරලා තියෙන්නේ. ඒ සයිලේ මැද තියෙන RNA එක ඒ වෛරස් එකේ මැද තියෙන RNA කියලා කෑල්ලක් තියෙනවා. ඒ කෑල්ල අයින් කළා තමයි විද්‍ය සයිරෝෆෝම්. එතකොට අඩපණ කරලාද ශුද්ධ ජීවීන් නෙන්නත් ලෙස යොදා ගැනීම පොලියෝ ක්ෂය රෝගේ සරම්ප ඔබලා පොතේ ඒක දාලා තියෙන සිලබස් එකේ. ඊළඟ ප්‍රශ්නේ ඊළඟ ප්‍රශ්නේ ඊළඟ ප්‍රශ්නේ ජෛව ප්‍රතිකර්මණේ යනු කුමක්ද ජෛව ප්‍රතිකර්මණය ජෛව ප්‍රතිකර්මණේ යනු කුමක්ද උත්තර ඔයාලා කියන්න පරිසර දූෂක ඉවත් කිරීම සඳහා ක්ෂුද්‍ර ජීවීන් යොදා ගන්න තාක්ෂණය හරියට හරි බවන කියන උත්තරේ ලියා ගන්න හැමෝම පරිසර දූෂක ඉවත් කිරීම සඳහා ක්ෂුද්‍ර ජීවීන් යොදා ගන්න තාක්ෂණය ඊළඟ ක්ෂුද්‍ර ජීවීන්ගේ අහිතකර බලපෑම් දෙකක් ලිය. අහිතකර බලපෑම්. අහිතකර කියන්නේ හොඳ යන අහිතකර ඒවා.
මොනවද අහිත කරේවා? ලෙඩ රෝග සෑදීම, ආහාර නරක් කිරීම. දැන් කෝවිඩ් සුද ජීවියෙක බලපෑමක්නේ. බුදු අම්මෝ ඉතින් මොනවද නොකරේ මිනි රටකට? රටකට නෙමෙයි මුළු ලෝකෙටම. එතකොට මොකක්ද එන අහිත කර බලපෑම? මිනිසා ඇතුළු සතුනට රෝග සෑදී බලන්නකෝ කෝවිඩ් සෙල්ලම්ද කියලා. සුද්‍ර ජීවියා වුණාටනේ. එතකොට ඒ නිසා මිනිසා ඇතුළු සතුනට රෝග සෑදීම. තව වෙනස් එකක් කියන්නේ. මිනිසාට ආර්ථික වාසිය ඇති සතුන්ට ලෙඩ රෝග සෑදීම. චාකවලට ලෙඩ රෝග සෑදීම. මිනිසාට ආර්ථික වාසි කියලාද සතුන්ට ලෙඩ රෝග සෑදීම. හරකුන්ට කුරුල්ලන්ට ඉස්සරහව එකක් කුරුළුන්ට කිය. එකක් වෛරස් එකක්. රට රටවල මිනිස්සු කරපු වැඩේ දන්නවද? කුකුල්ලු පාම් පිටින් පිටුවා. වෛරස් එක පැතිරෙනවාට කුරුළුන්ට කියලා එකක් ආ. මිනිස්සු කුකුල් මස් කන එක අත්හැරිය. ඇයිද මේ ළඟදී අර පිටරටක මුගටි ගොළු ගොළු වලක මේ ලෙඩක් හැදිලා උන්ව වල දැම්මේ? ඉතින් ආර්ථික වාසි කියලා දෙන සත්තුන්ට හානි කරනවා. ඊළඟ එතකොට දැන් අපි දෙකක් ලියවනේ. ආහාර නරක් කිරීම. මිනිසාගේ භාණ්ඩ වලට හානි කිරීම දිලිරමගේ. ඔව්. ආහාර නරක් කිරීම. භාණ්ඩ වලට හානි කරනවා. භාණ්ඩ කියන්නේ ඇඳුම්. ඔගොල්ලන්ගේ ඇඳුම් වලට මොකද වෙන්නේ? පොඩ්ඩක් හරියට අවුවේ වේලගත්තේ නැත්තම්. හානි කරන. ඊළඟට බලන්න ගෙවල් වල පේන්ට් එකේම ඔක්කොම එළිය ඇදිනවා නිරුද්‍ර ජීවි. ඉතින් ආයේ පේන්ට් කරනවා. එතකොට භාණ්ඩ වලට හානි කරනවා, ආහාර නරක් කරනවා. ආහාර නරක් කියන්නේ. එතකොට කාබෝහයිඩ්‍රේට් නරක් කරන එකට මොකද්ද කියන නම? ප්‍රෝටීන් පැසීම කාබෝහයිඩ්‍රේට් නරක් කරන එක, ප්‍රෝටීන් නරක් කරන එක, පූති භවනය, ලිපිඩ නරක් කරන එක, මුඩුවීම. එතකොට එහෙනම් මේකයි මේ ඕවා ඔයගොල්ලෝ මේ පාඩම් කොහොමද කියව ගන්න ඕනේ. ඒ වෙනතුන් බෑ ඉතින්. හොඳට පාඩම් කරන්න. දැන් වාර විභාගේ තියන්නේ 10 පන්තිය නෙමෙයි 9 පොතේනේ වාර විභාගේ තියෙන්නේ. දැන් ඉතින් මේ මාසේ හොඳට 9 පොත් ටික කියව ගන්න. 10 දැම්ම කලබල වෙන්න දෙයක් නැහැ. 9 පොත් ටික කියවගෙන වාරි භාගයේ හොඳ ලකුණක් ගන්න තැනකට යන්න. ඊළඟ ප්‍රශ්නේ. මම දෙන හෝම්වර්ක් එකක් ඒකට. හරි. කොහොඳට කරන්න. මොකද ඒක නැත්තම් කාලේ නාස්ති වෙනවා අපි. මිනිස් ඇසක හරස් කඩක් ඇඳ. මිනිස් ඇසක හරස් කඩක් ඇඳ කොටස් නම් කරන්න. ටීචර් ඒක ටීචර් පොතේ අඳින්න නැතුව වෙනම කොලේක ඇන්දර කමන්නේ නැද්ද? ඒ පොතේ අඳින්නේ කොලේක අඳින්න. ඔය සතම් පොතේ අඳින්න දැන් ඔය කොල ටික අපරාදේ.
දැන් 9 පදේ කොළටික ඔක්කොම අපරාදේ. ඒ හින්දා ඔක ඉදිරි රූපසටහන් හැදලා දැන් 9 ලකුණු ගන්න තැනට යමු. වාර විභාග දෙනවනේ මාර්තු වල. දැන් ටයිම් ටේබල් උත් දේවල දෙන්නේ. ඉස්කෝල වල. එතකොට දැන් ඒක හරි ඊළඟ අක්ෂි දෝෂ දෙක නම් කරා. අක්ෂි දෝෂ දෙක. දුරදෘෂ්ටිකත්වය හා අවිදුරදෘෂ්ටිකත්වය. එක දුරදෘෂ්ටිකත්වය දෙක අවිදුරදෘෂ්ටිකත්වය. ඊළඟ ප්‍රශ්නේ දුර දෘෂ්ටිකත්තේ යනු කුමක්ද? දුර දෘෂ්ටිකත්තේ යනු කුමක්ද? ළඟ පේන්නේ. ළඟ පේන්නේ අපි කොහොමද ලියන්නේ? අපි කොහොමද ලියන්නේ? ළඟ තිබෙන වස්තු වල ප්‍රතිබිම්බ කොහෙද නාභිගත වෙන්නේ? ළඟ තිබෙන වස්තු වල ප්‍රතිබිම්බ දෘෂ්ටි ස්ථානයේ පිටුපසින්. ඔව්. දැන් බලමු එක පොඩක් මතක් කරලා. ඔම ගත්තොත් එතකොට නිරෝගී කෙනෙක් වෙන්නේ මේ ළඟ තියෙන වස්තුවේ මේ ඇහැට ළඟ අතලේ බලනවා වගේ ළඟ තියෙන වස්තුවල ප්‍රතිබිම්බ ගන්න මෙතන දෘෂ්ටි විතානේට නාභිගත වෙනවා. එතකොට ලෙඩේ තියෙන කරන්නේ මොකද? මේක නිරෝගී. තො ලෙඩේ තියෙන කරන්නේ මොකද? මොකද මේ ළඟ ඉඳලා එන එක? දෘෂ්ටි විතානේට පිටුපස්සින් නාභිගත වෙනවා. අල්ලා දෘෂ්ටි විතානේන් එහා මෙතනින් මෙහෙම ගිහිල්ලා මෙන්න මෙහෙ නාභිගත වෙනවා. ඔන්න ඔය ලෙඩේ තමයි මොකද දුරදෘෂ්ටිකත්වය. මතක් වෙන එකක් අඳගන්න. අපි දෙකම අඳින්නේ. ඔනෝක තමයි දුරු සෘෂ්ටිකත්වය ළඟ තියෙන වස්තුවේ ප්‍රතිබිම්බ දෘෂ්ටි විතරේට ඈතින් නාභිගත වෙනවා. එතන මේ ඇහැට මේක පේන්නේ බොඳ වුණ දෙයක් හැටියට. ඒක තමයි දුරදෘෂ්ටික. එතන පිළියම පිළියම මොකද්ද? මොන කාචයක් දාන්නේ? තෙලමාවත් මෙතන කාචය පැලදීන්නේ.
පිළියම තමයි උත්තර කාචයක් තියෙන කණ්ණාඩියක් දාන ඔන්න උත්තර කාචය තියෙන කණ්ණාඩිය දැන් මේක ගන්න මෙතනින් සෘෂ්ටි විද්‍යාලයට අල්ලලා දෙනවා කණ්ණාඩියෙන් කරන්න ඒ වෙලේ දැන් ගන්න මෙතන සෙට් කර දැන් ලෙඩේ හොදයි මේ කාච උත්තල කාච විසඳුම උත්තල කාච සහිත උපැස් උපැස් කියන්නේ කණ්ණාඩි එතකොට මේ දුරදෘෂ්ටි කත්තේ මේක නොපිට අපි දුරදෘෂ්ටි කත්තේ හරි අපි ඒක කරන්නේ නැහැ මේ කරා මේක මතක් වෙන්න ඕනේ ඊළඟ ප්‍රශ්නේ මේක ඇඳගෙන ඉවරයිද ඉවරයි ටීචර් ඊළඟ ප්‍රශ්නේ ද්විනේත්‍රික දෘෂ්ටිය යන කුමක්ද ද්විනේත්‍රික දෘෂ්ටි අකුරු වලින් ඉන්නේ ඉස්සෙල්ලා ද්වි S දෙකෙන් මේ එකම ප්‍රදේශය බලා ගැනීමේ හැකියාව ද්විනේත්‍රික දෘෂ්ටි ද්වි කියන්නේ කීයද දෙකයි දෙකයි නේත්‍රික කියන්නේ නේත්‍රා කියන්නේ S S ඇස් දෙක මෙහෙම දෙපැත්තේ තියෙන සත්තු මෙහෙම සත්තු ඉන්නවනේ අලිය වගේ එකක් ගත්තා උඩ මේ පැත්තෙන් පේන්නේ මේ පැත්තේ තියෙන මේ එහෙම පේන්නේ මේ පැත්තේ තියෙන එතකොට මේ කියන්නේ එක නෙවෙයි ඇස් දෙකෙන්ම එකම දෙයක් බලා ගැනීමේ හැකියාව එතකොට ද්විනේත්‍ර දෘෂ්ටි යන කුමක්ද එතන මේකල ඇස් එක කොහේ තියෙනවද එකම පේනනවා ඉස්සර ඉස්සරහා තියෙනවා එකම් පේන්න ඉස්සරහා තියෙන මේ දෙපැත්තේ තිබ්බොත් මමවත්තුන් ගේම හරකවි බල්ලලි අලියලි මෙහෙම ඇස් දෙක මෙහෙම විතර මේ පැත්තේ එකක් පේනවා මේ පැත්තේ වෙන එකක් පේනවා ඒකත් ඉතින් වාසියුත් තියෙන දෙපැත්තම පේනවා අපිට දැන් බොම් බැලුවක් වෙන්නේ ඒකමනේ ඊ එද වියගම එනවා ඇස් දෙකෙන්ම එකම ප්‍රදේශය ඇස් දෙකෙන්ම එකම ප්‍රදේශය බලා ගැනීමේ හැකිය ඇස් දෙකෙන්ම එකම ප්‍රදේශයක් බලා ගැනීමේ හැකියාව දැන් මේ පාඩම් ටික හොඳට කියවගන්න මාසයක් නිවාඩු හම්බුණා මොකටද වාර විභාගෙන් ලකුණු ගන්න හරි එතකොට 8යි 30ට පටන් ගන්නවා කීයේ පන්තියද දහය පන්ති ඔයගොල්ලෝ දැන් කොහොමද 10යි අහ පාඩම ඉවර කරන්න නම් බෑ අපි ජීවී රසායනික පදනම කතා කර කර ඉන්නේ එහෙනම් 8යි 30ට ආයෙ ඔන් වෙන්න කෑම කාලා වතුර බීලා 8යි 30ට ඔන් වෙන්න හරි ආයිබෝන් ආයිබෝන් ටීචර් ආයිබෝන් ටීචර්
ආයුබෝවන් ටීචර්. ආයුබෝවන් ටීචර්.